இன்னைக்கு நாங்கள் பண்ண போகிறது சாக்லேட் ஸ்பாஞ்ச் கேக். நம்ம ஐயா பண்ண போகிறாரு. போய் பார்க்கலாம். ஐயா මොකද්ද අදන්න යන්නේ අපි? අද ස්පොන්ජ් කේක් එකක් හදන විදිය අපි කියලා දෙන්නම් ඕගොල්ලන්ට. ස්පොන්ජ් කේක් එකක් කොහොමද හදාගන්නේ කියලා. මෙන්න මේ විදියට මුලින්ම බිත්තර මෙන්න මේ විදියට බිත්තර එකින් එක කඩා ගන්න ඕනේ. අපි අද බිත්තර 18ක ස්පොන්ජ් කේක් එකක් හදාගන්න විදිය තමයි කියලා දෙන්න හදන්නේ. $50 grams sugar. මේක මික්ස් කරගන්න ඕන. ඕල්ලේ කුස්සලා ගන්න අර්ථ මේ සුඩට. අපි හදන්නේ අද චොකලට් කේක්. චොක්ලට් කේක් හදන්නේ අපි. බ්ලැක් ෆොරස්ට්, චොකලට් බ්ලැක් ෆොරස්ට්. චොක්ලට් බ්ලැක් ෆොරස්ට් කේක්. ස්ටාර්ට් ආ. මේක අපි දැන් මේ විදිහට ලේයර් 3කට කපා ගන්න ඕනේ. ලේයර් 3කට කපා ගන්න ඕනේ. 3 லேயரா கட் பண்ணிக்கொள்ளணும். ஓகே, கட் பண்ணிக்கொள்ளணும். ஆமா. ये சுகர் சிரப். මේක කොහමද இது எப்படி பண்ணீங்க? சுகர் சிரப் මොකක්ද? சுகர் சிரப். කොහමද இது? சுகர் දාලාද? ඔව්. சுகர் කියන්නේ කොහොමද ඒක හදන්නේ? වතුරයි සිරප් එකයි මේ. වතුරයි. ලික්විඩ් ග්ලූකෝස් ටිකක් දාන්නත් පුළුවන්. ඕකේ ඕකේ. ඊට පස්සේ මෙහෙම සෝක් කරගන්න ඕන මේක. ගන්න ඕනේ ක්‍රීම් එක. මොකද්ද ක්‍රීම්? විපින් ක්‍රීම්ද? ක්‍රීම් පැකට් එකක් ගත්තා. හරි. මේ දැම්මා ගිහිල්ලා මේ මැෂින් එකට දැම්මා. සීනි පොඩ්ඩක් දාලා මික්ස් කරා. මොකද්ද ඒක? පයි ෆිලින් ස්ට්‍රෝබෙරි නැත්තම් මේ මේකට ගන්න පුළුවන් ඩාර්ක් ස්වීට් චෙරි එක නැත්තම් ස්ට්‍රෝබෙරි. මේකල ෆිලින් එකක්. කේක් වලට යන ෆිලින් එකක් මේක. කුඩින් තියාගන්න ඕනේ මෙන්න. හරි. මේ නැවේ තමයි බ්ලැක් ෆොරස්ට් එක හදන්නේ. ඒක සෝක් කරගන්න ඕනේ මේක. කේක් එකම මේ වගේ දාන්නේ සුගර් සිරප් දාලානේ. ගෙටෝස් ඔක්කොම මේ විදිහට තමයි හදන්නේ. ගෙටෝස් කියන්නේ ලංකාවේ හදනවනේ කේක් එක මේ අයිසින් සුගර් අයිසින් වලින්. ඒකට අපි සුගර් සිරප් පාවිච්චි කරන්නේ. ස්පොන්ජ් කේක් එකකින් මේ විදිහට හදනවා නම් ස්පොන්ජ් එකක් පාවිච්චි කරලා හදනවා නම් ඒකට සුගර් සිරප් නැත්තම් මොනවා හරි ජූස් එකක් දාන්න පුළුවන්. ජූස් මොනවා හරි ඔරෙන්ජ් ජූස් මොනවා හරි දාන්න පුළුවන්. கேக் ஸ்டாண்ட் எல்லாமே நம்ம ஐயா நல்லா தான் கேக் பண்ணுவோம். சரியில்லை.
මගේ යා ස්ටයිල් සරියින්ද දැන් තාම පුලිච්චිට වන්ද අදනාල පුලිච්චිට වන්ද පුලිච්චිට වන්ද දැන් තමයි පුලිච්චිට වන්ද මහලාවේ දැන් තමයි ඒ වාස්තු පාරෙන් කේක් போல வடிவ வந்த மாதிரி தான் இருக்கு செமுத்தியா இருக்கு பாத்தீங்கல்ல பென்னோ கமான இருக்கு கேக் சிப் එකේ වගේ තමයි කරන්න ඕනේ හරිද Cake. Huh? Chip cake. Chip cake. Chip. Like කරන්න, comment කරන්න, Subscribe කරන්න.